වලේ තියෙනකොට ගොඩ දාන්න හදනවද? අලියා කිව්වට මෙයාට දල පොඩි දෙකකුත් තියෙනවනේ. ඒ හින්දා ඇතා කියමු නේද? ඔය නානේ ආ පොඩ්ඩ පොඩ්ඩ. හොඳ හොඳ පොඩ්ඩක් දැම්ම හරිය. බූලියකින් ඇතෙක් නාවන්ට පුළුවන්ද? මෙයා හිටියේ වැලිකන්ද වඩමුණේ කැලෑවක් මැද තියෙන වලක. ප්‍රදේශවාසීන් සහ හමුදාවේ මාමලා එකතු වෙලා මෙයාව ගොඩ ගන්නට ක්‍රමයක් කල්පනා කර දාලා නෑව්වට පස්සේ පස් දානවා. අනේ හැබැයි මොකද්ද මේකේ තේරුම? දැන් ගන්න. තේරුම මොකද්ද කියලා ඊළඟට බලාගම්මුකෝ. අලියා දූවිල්ලෙන් නෑවිලා. දැන් ඉතින් වතුරට දූවිල්ල වැටිලා මඩ වෙයි. මඩ තමා නාන්ට වෙන්නේ. යන්න. පස් දැම්මේ පාරක් හදන්ට. වෙඩි දැම්මේ එලවන්ට. වාහනේට යන්න බලාගෙන ඉන්න. මෙහෙට එන්නේ මෙහෙට එන්නේ. කොහොම මෙහෙට එන්නේ. දැන් ඉතින් ගොඩ එන්ටකෝ. ගොඩට නම් ආවා වගේ. එන්න දුව මෙතන දෙපාර එකක්. මෙහාට එන්න හදන්නේ. ඕකටත් රජු පරෙසමට. අවුලක් නෑ. දැන් ඔහොම යයි ඔහොම යයි ඔහොම යයි ශාන්ත අපි මඟ හැරෙමු පොඩ්ඩක්. යන්න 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 යන්න. යන්න යන්න යන්න. දැන් ශාන්ත ඒවා බලන් ඉන්න. මේ ගහන්නකෝ මේ තුරන්. ඔව් අලි වෙඩි දෙන්න මට අලි වෙඩි දෙන්න. මෙහෙට දාන්න ශාන්ත. කල්ලා දෙන්න කල්ලා දෙන්න. ඔව් මේ කල්ලා දෙන්න. මෙහාට එන්න. නෑ මේ නෑ මේ නෑ. යාන්තම් ඇති නේද?